මං අමිල SL Travel with me YouTube channel එකෙන් පළවෙනි තවර තමයි ඔයගොල්ලන්ට අලුත් එපිසෝඩ් එකක් කරන්නේ. අපි යන්න හදන්නේ අම්බුලුවාවේ. දැන් මම ඉන්නේ මීගොඩ. මෙතන දැන් 19ක් විතර තියෙනවා අපිට අම්බුලුවාවට යන්න. අපි ගිහින් බලමු. දිගටම ඉන්න අපේ channel එකත් එක්ක පල්ලෙහා subscribe කරන්න. අපි ගිහින් බලමු. අපි ඇවිල්ලින්නේ දැන් අම්බුලාව එන්ට්‍රන්ස් එකට. මෙතන ඉඳන් ඇතුළට කිලෝමීටර් 2මාරක් යන්න තියෙනවා. අපි ගිහින් බලමු. පන්සලට ඇවිල්ලා ඉන්නේ. මේ පන්සල අක්කර 927ක කඳු මුදුනක ලොකු භූමි භාගයකින් තමයි මේ මුළු කන්දම වට වෙලා තියෙන්නේ. මුහුදු මට්ටමේ ඉඳන් කිව්වොත් අඩි 3567ක උසකින් තමයි මේ පන්සල පිහිටලා තියෙන්නේ. ඊට අමතරව කියනවා නම් මේක සර්ව ආගමික ස්ථානයක්. බෞද්ධයන්ට විතරක් නෙමෙයි හැම ආගමකම කට්ටියට එන්න පුළුවන්. හදහන්න හින්දු මුස්ලිම් කතෝලික මේ පන්සල තාම ඉදිරියෙන් පවතින පන්සලක්. ගොවිජන සෑය මේ පේන්නේ උසට ගොවිජන සෑය. ඒක අඩි 400ක් පමණ උසයි. අපි ගිහින් බලමු එතන.
අපි දැන් යන්න හදන්නේ මේ මගේ පළවෙනි එපිසෝඩ් එක. වැඩේ හොඳයි නම් පල්ලෙහා subscribe button එක තියෙනවා subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඊළඟ සතියේ අපි ආයෙත් හම්බෙමු.